මේ පොලිස්පතිව පත් කරන්න ඡන්ද ලැබුණේ කීයද? හතරයි. හතරයි ලැබුණේ. විරුද්ධව දෙකයි. ඡන්දේ පාවිච්චි නොකර දෙකයි. දැන් අර පනතෙම තියෙනවා ඡන්ද ප්‍රමාණය. සමසම වෙච්ච වෙලාවක ඉන්න හතරයි හතර આવොත් කතානායකට පුළුවන් එයාගේ ඡන්දේ පාවිච්චි කරන්න ওই දෙපාර්ශ්වෙන් ඕනේ එකට. පහේ ශිෂ්‍යත්වයෙන් ෆේල් වෙන ළමෙක් පවා දන්නවා හතරයි දෙක කියලා කියන්නේ සමසම නෙමෙයි කියලා. එහෙම තියෙද්දි මේ මිනිස්සයා මේ කතානායක කියනවා මොකද්ද? අර ඡන්දේ පාවිච්චි කරපු නැති දෙන්න. ඒ දෙන්නත් විරුද්ධවයි දාලා තියෙන්නේ කියලා. මම ඒක නිසා මේ මගේ ඡන්දේ දෙනවා කියලා පොලිස්පතිවරයාව පත් කිරීම අනුමත කරලා. කතානායකව පැත්තකින් තියන්නකො ජනාධිපතිවරයා ළඟට යනවා මේක. දැන් ඒ ජනාධිපතිවරයා ප්‍රශ්න කළාද? කතානායකවරයාගෙන් ඇහුවද නිකන්වත් කොහොමද මේ හතරයි දෙක සමාන වුණේ? නිදහසෙන් පස්සේ පළවෙනි වතාවට අපිට ජනාධිපතිවරයෙක් ලැබිලා තියෙනවා ජනතාව විසින් ප්‍රතික්ෂේප කරන ලද. මේ ඉස්සලත් ජනතා ඡන්දයෙන් තොරව ජනාධිපතිවරු පත් වෙලා තියෙනවා. ඩී.බී. විජේතුංග හොඳම උදාහරණය. එයාට ජනාධිපති වෙන්න ඡන්දයක් තිබුණ නැති බව ඇත්ත. නමුත් එයාව ජනතාව ප්‍රතික්ෂේප කරලා තිබුණේ නැහැ. නමුත් වර්තමාන ජනාධිපතිවරයා ආසන්නතම ඡන්දයෙන් ජනතාව විසින් පරාජය කරලා තිබිච්ච කෙනෙක්. ඒ විතරක් නෙමෙයි, ඔහුගේ පක්ෂයත් ආසන්නම ඡන්දයෙන් ජනතාව විසින් මුළු ලංකාවෙම පරාජය කරලා තිබුණ පක්ෂයක්. තනි පුද්ගලයෙකුට බලය දෙන්න එපා කිසිම නොදියුණු සමාජයක. දේශපාලන සංස්කෘතිය වශයෙන් නොදියුණුයි, ආයතන පද්ධතිය වශයෙන් නොදියුණුයි. ආයතන පද්ධතිය දුර්වලයි. පොලිසියට බෑ කෙලින් ඉන්න උඩින් එහෙල අනක් එනකොට අහවලාව අත්අඩංගුවට ගනින්, අනිත් එකාව අත්අඩංගුවට නොගෙන හිටපන් කියලා කියනකොට නිකන් ඒක අතහැරලා දාලා ඉන්න බෑ යාට. එයාට යටවෙන්න සිද්ධ වෙනවා. මොකද ඒ ආයතනයේ දුර්වල නිසා. ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කර ගැනීම සඳහා නම් මුලින්ම මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරලා පැරණි වෙස්ට්මින්ස්ටර් ක්‍රමයට අපි ආ යුතුව තියෙනවා. ඒකෙන් විතරක් මම දන්නවා සෑහීමකට පත් වෙන්න බැරි බව. හැබැයි සමාජයත් දියුණු කළ යුතුව තියෙනවා. අපි දන්නවා 1978 ඒ ජයාචාවතන ජනාධිපතිවරයා විධායක ජනාධිපති ක්‍රමය හඳුන්වා දුන් අවස්ථාවේ ඉඳලම, ඒ මොහොතේ ඉඳලම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රමුඛ සියලුම විරෝධ පක්ෂ මේකට දැඩි විරෝධය පළ කළා. නමුත් අවාසනාවකට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අවස්ථාව ලැබුණු හැම වෙලාවකම ඔවුන් පොරොන්දු දුන්නා. නමුත් කවදාවත් ඔවුන් ඒක අහෝසි කරන්න ක්‍රියා කළේ නැහැ. ඇත්තටම සිද්ධ වුණේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාටත් මේ විධායක ජනාධිපති ක්‍රමයේ බලතල තවත් වැඩි කර ගැනීමක්. ඒ වගේම අපි අමතක කළ යුතු නැහැ මං හිතන්නේ කොහොම වුණත් චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග ජනාධිපතිනියගේ පාලන කාලයේ දෙවැනි තුර කාලය තුළ අවංක උත්සාහයක් දරුණයි කියන එකත් මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමට කොහොම වුණත් අවාසනාවකට ක්‍රියාත්මක වුණේ නැහැ. යහපාලන ආණ්ඩුව සමයේ තුරයේ බලතල තරමක් දුරට අඩු කරනත් ඒ අවස්ථාවෙත් අහෝසි කෙරෙන්නේ නැහැ. ඉතින් මේ විධායක ජනාධිපති ක්‍රමය විසින් ලංකාවට එදා මෙදා තුර අවුරුදු 40 ගණනක් ඇති කරලා තියෙන බලපෑම සහ සමස්තයක් වශයෙන් රටේ පවතින අර්බුදය ගැන කතා කරන්න අපි අද ආරාධනා කළේ ලංකාවේ ප්‍රවීණ සාහිත්‍යවේදියෙකුට, ඒ වගේම ශ්‍රේෂ්ඨ දේශපාලන විශ්ලේෂකයෙකුට. මම හිතනවා අපි බොහෝ දෙනා අතරින් සිංහල කියවන්නන් අතරින් ඔහුගේ තීරු ලිපියක් හෝ ඔහු පරිවර්තනය කළ ග්‍රන්ථයක් නොකියව කියවෙ නැති කෙනෙක් ඇත්තේ නැතුව ඇති කියලා මම නම් ඉතාමත් ආසාවෙන් ඔහුගේ තීරු ලිපි වගේම ග්‍රන්ථ පරිශීලනය කරන්නේ. එපමණක් නොමේ ගාමිණී වියන්ගොඩ ශූරීන් ඇත්තටම ලංකාවේ දේශපාලනයේ දමෙදා තුර ග්‍රන්ථ පරිවර්තනය වගේම දේශපාලන විශ්ලේෂණ වගේම මේ යහපත් සමාජයක් සාධාරණ සමාජයක් උදා කර ගැනීම සඳහා ව්‍යාපාරයේ සිවිල් සමාජ ව්‍යාපාරයේ දැවැන්ත ක්‍රියාදරයක් වෙහිටියා. විශේෂම 2015 යහපාලන ආණ්ඩුව පත් කර ගැනීම සඳහා දරන උත්සාහයේදී සිවිල් සමාජ දැවැන්ත කාර්යභාරයක් ඉටු කළා. එෙහිදී පුරවැසි බලය සංවිධානයේ ප්‍රධාන නායකත්වයක් උසුලමින් ගාමිණී වියන්ගොඩ ශූරීන් කළ මෙහෙයත් මං හිතන්නේ අපි සිහිපත් කළ යුතුයි. ඉතින් මම ආරාධනා කරනවා මේ සාහිත්‍යවේදියාට, දේශපාලන විශ්ලේෂකයාට, ඒ වගේම ගත්කතුවරයාට
Kami ini yang kita suruh ente. Ratai pautinnya dispan arbud. Ratai pautinnya sama sekali pasien pautinnya arbud ya saha. Vidhayaka janadhipati kramaya gana. Oba hamui adahas takpan naikya. Dami vidhayaka janadhipati kramaya mulimma ativikya velave. Me ratai eksat jatika pakshe da balehitpu e pakshe haruna kota. Anit siyaluma pakshe. Mekata viruddha una. Jaya-jayawadana meka gena velave ani okkomaya mekata viruddha una samasamaja pakshaya communist pakshaya wenath vamaansika paksha sri lanka nidahas pakshaya siyalu paksha viruddha una e velave acharya ennem perra meka pilibanda va kiwa yam kisi davasaka pissek me janadhipati tantuwata patthunoth මුල් රටටම විය හැකි වින්නෙහිය කොයි වගේද කියලා. නමුත් ඒ දවස්වල මේක තේරුනේ නැහැ. උංග දෙනකොට තේරුනේ නැහැ මේක. ඒගොල්ලෝ හිතුවේ දැන් මේකත් අනිත් ඒවා වගේම එකක් අනිත් එක තමයි මේ තනි පුද්ගලයෙකුට බලයක් ලබා දෙන එකෙන් යම්කිසි සංවර්ධන කාර්යයකට උර දෙන්න පුළුවන් කියලා සමස්ත රටේම. ක්‍රමක්‍රමයෙන් ලංකාවේ ජනාධිපති ක්‍රමය මොනතරම් කුරිරුද මොනතරම් බිහිසුද කියන එක අද වෙනකොට ඔප්පු කරලා තියෙන්නේමත් ජනාධිපතිවරුන් විසින්මයි. අද වෙනකල් බලයටපත් වෙච්ච සෑම ජනාධිපතිවරයෙක්ම අඩු වැඩි වශයෙන් මේ ජනාධිපති ක්‍රමය ලංකාවට නුසුදුසු බව ඔප්පු කරලා තියෙනවා ඔවුන්ගේ චර්යාවන් තුලින් දැන් එහෙම තත්ත්වයක් තුල තමයි අද අපි මේ කතා කරන්නේ ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම පිළිබඳව දැන් මාදුළුවාවේ සෝබිත ස්වාමීන් වහන්සේ තමයි මුලින්ම මේක පිළිබඳ යම්කිසි සංවිධානමය වශයෙන් සහ ජාතික වශයෙන් ව්‍යාපාරයක් ගොඩනගලා මේකට විරුද්ධ මතවාදයක් එක දිගටම අරගෙන ගියේ උන්වහන්සේගේ අපවත් වීමෙන් පස්සේ කරු ජයසූරිය මැතිතුමා ඒක එදා ඉඳලා අද වෙනකල් අරගෙන යනවා වෙනත් පක්ෂ එක එක වෙලාවට එක එක ස්ථාවයන් ගන්නවා විරුද්ධ පක්ෂයෙන් දෙද්දී විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කළ යුතුයි කියලා කියන පක්ෂම බලයටපත් වුණාට පස්සේ ඒ විධායක ජනාධිපති ක්‍රමය පවත්වා ගැනීම පිළිබඳව කතා කරනවා මේ වෙනකොට ලංකාවේ බලයටපත් වෙලා තියෙන ජනාධිපතිවරුන් අතරින් එක ජනාධිපතිවරයෙක් විතරයි බලයටපත් වෙනට කලින් මේක අහෝසි කරනවායි කියලා නොකිව්වේ. අනිත් හැම කෙනෙක්ම සෑම ජන වර්තමාන ජනාධිපතිවරයා පවා සෑම කෙනෙක්ම කියලා තියෙනවා මම බලයට આવොත් මේක අහෝසි කරනවායි කියලා. ඒ විතරක් නෙමෙයි ඔවුන්ගේ පක්ෂ ප්‍රතිපත්ති ප්‍රකාශනයන්හි පවා මේ කාරණය සඳහන් කරලා තියෙනවා. ඒකේ ලස්සනම කරුණ වෙන්නේ මේ ජනාධිපති ක්‍රමය ගෙන ආපු එක්සත් ජාතික පක්ෂයත් තමන්ගේ පක්ෂයේ ප්‍රතිපත්ති ප්‍රකාශනයට විධායක ජනාධිපති ක්‍රමය අවලංගු කළ යුතුයි අහෝසි කළ යුතුයි කියන ප්‍රතිපත්තිමය කාරණය ඇතුළත් කරලා තියෙනවා. එක්කෙනෙක් විතරක් බලයට පැමිණීම සඳහා මේ සටන් පාඨය ගෙනාවේ නැහැ. ඒ තමයි ගෝඨාභය රාජපක්ෂ. ඒ වෙලාවේ විතරයි මේක ගෙනාවේ නැත්තේ සටන් පාඨයක් විදිහට මම බලයට පත් වුනොත් මේ ක්‍රමය අහෝසි කරනවා කියලා. ඒක නිසා මම මුලින්ම සමාව භජනය කරන ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයාට විතරක් පොරොන්දු ඔය සම්බන්ධයෙන් කඩ නොකරපු කෙනෙක් විදියට අනිත් සෑම කෙනෙක්ම මේ පොරොන්දුව හොඳටම කඩ කරලා තියෙනවා දැන් මේක තියාගන්න ඕනේ කියලා කියන මතවාදයක් මේ රටේ දිගටම ඇවිල්ලා තියෙනවා මේ මතවාදයේ පිටිපස්සේ මුල් කාලයේ තිබුණා ජාතික හැඟීම නැත්නම් ආගමික හැඟීම තිබුණා ඒකෙදී මහජාතියේ පැත්තේ අය හිතුවා
ජනාධිපති ක්‍රමය ඇතුලේ හැමදාම බලයටපත් වෙන්නේ මහජාතිය කෙනෙක් නිසා එවැනි ජනාධිපති ක්‍රමයක් සිංහල ජාතියේ සහ බුද්ධාගමේ අභිවෘද්ධියට ප්‍රයෝජනයක් වේවි කියලා. ඒකෙම අනිත් පැත්තට මේ රටේ සුළු ජාති මේ මුල් කාලයේදී ඒගොල්ලෝ තර්ක කළා යම් කිසි විදිහකින් මේ ක්‍රමය තියාගන්න පුළුවන් නම් අපේ සුළු ජාතික අයිතිවාසිකම් ඒ මාර්ගයෙන් දිනා ගන්න පුළුවන්. මොකද හේතුව අර තනි පුද්ගලයාට බලපෑම් කිරීමේ වැඩි ඉඩක් සුළු ජාතීන්ට තියෙන නිසා කියලා. උදාහරණයක් විදිහට ඒ තනි පුද්ගලයාට බලයට එන්නට පුළුවන් කමක් නැහැ අපේ ඡන්ද නැතුව කියලා සුළු ජාතීන් විශ්වාස කළා මුලදී. ඒ අනුව මට මතකයි මුස්ලිම් කොංග්‍රසය වගේ පක්ෂ ඒ කාලේ කිව්වා මේ ජනාධිපති ක්‍රමේ තියාගන්න ඕනි කියලා. හැබැයි මේක ප්‍රායෝගිකව බලයට පත් වෙච්ච සෑම ජනාධිපතිවරයෙක්ම නිෂේධ කළා මේ කාරණය. ඒ කියන්නේ බලයට පත් වෙලා ඉවර වෙලා ඒ බලය පාවිච්චි කරලා සුළු ජාතීන්ව මර්ධනය කරන්නට ඒ ජනාධිපතිවරු පියවර අරගෙන තියෙනවා. ඒ විතරක් නෙමෙයි දැන් ඊළඟට අර අනිත් මතය මොකක්ද? අපේ ඡන්දය නැතුව මේ රටේ ජනාධිපතිවරයෙකුට බලයට පත්විය නොහැකිය කියන තර්කයක් නිෂේධ කරනු ලැබුවා ගෝඨාභය රාජපක්ෂ විසින්. යා කොච්චර අගේට එක කළාද කියනවා නම් බලයට පත් වෙලා යා පාරම් බෑවා මම බලයට පත් උනේ මේ රටේ සිංහල බෞද්ධ ඡන්ද වලින් කියලා. එතකොට තමයි සුළු ජාතීන්ටත් මේක සම්පූර්ණයෙන්ම අවබෝධ වුණේ මේ ජනාධිපති ක්‍රමයෙන් අපි බලාපොරොත්තු වෙච්ච ඒ කියන ලාභ ජාතියක් විදිහට අපිට ලැබෙන්නේ සුළු ආගමිකයන් විදිහට අපිට ඒක ලැබෙන්නේ නැහැ කියන එක. ඒ අනුව තමයි අද වෙනකොට ඔය කියන සියලුම පක්ෂ එක කඳවුරකට ඇවිල්ලා තියෙනවා මේ ජනාධිපති ක්‍රමය අහෝසි කර යුතුයි කියලා. දැන් මේක තියාගන්න ඕනේ කියලා තවමත් කියන යම් පිරිසක් ඉන්නවා. ඒගොල්ලන්ගේ තර්ක කිහිපයක් විතරක් මම ඉතා ලුහුඩින් මේ වෙලාවේ කියන්නම්. දැන් මගෙත් එක්කලා මෙතන වාඩි වෙලා ඉන්න වෙලාවේ කතා කරපු එක මහත්මයෙකුත් මේ කාරණය මතු කළා. ඔහු කිව්වා ජනාධිපති ක්‍රමය තිබුණ නිසා නේද මේ වෙලාවේ ඇතිවෙච්ච අර්බුදයෙන් ගොඩේන්න අපිට පුළුවන් වුණේ කියලා. මං ඔහුගෙන් ඇහුවා එතකොට මේ තියෙන අර්බුදය ආවේ මොන ක්‍රමයක් යටතේද? මේ අර්බුදය ආවේ ජනාධිපති ක්‍රමයක් ඇතුළෙමයි. එතකොට ඒකෙන් ගොඩේන්නට මේ ජනාධිපති ක්‍රමය ඉවහල් වුණාය කියලා යම් කෙනෙක් තර්ක කරනවා නම් අනිත් පැත්තට ඔහු පිළිගන්න ඕනේ අර්බුදය ඇති කරන්නටත් මේ ජනාධිපති ක්‍රමය ඉවහල් වෙලා තියෙනවා කියලා. මේක ගෙනාවා යුද්ධයට. යුද්ධය ඉවරයක් කරන්න පුළුවන් වුණේ ජනාධිපති ක්‍රමයක් තිබිච්ච නිසායි ලංකාවේ කියලා. මේක අමූලික මිත්‍යාවක්. යුද්ධය ඉවර කරන්න පුළුවන් වෙච්ච වෙන සාධක තියෙනවා. ඒව ගැන මම මේ වෙලාවේ කතා කරන්න බලාපොරොත්තු වෙන නමුත් මේ කාරණේ විතරක් අරගෙන අපි බැලුවොත් අපිට පේනවා යුද්ධය ඇති උනේත් ජනාධිපති ක්‍රමයක් ඇතුළෙමයි. 1975 දී ප්‍රභාකරන් විසින් යාපනයේ පුරපති බ ඝාතනය කරන අවස්ථාවේ එල්.ටී.ටී.ඊ. සංවිධානයේ සමාජිකත්වයේ හිටියේ 13 දෙනයි 1975 දී. 1975 දී තිබුණේ ජනාධිපති ක්‍රමයක් නෙමෙයි පාර්ලිමේන්තු ක්‍රමයක් තිබුණේ. ඒක තමයි පටන් ගත්තේ. හැබැයි ජනාධිපති ක්‍රමය ආවට පස්සේ මේ එල්.ටී.ටී.ඊ. සංවිධානය මුළු රටේම රාජ්‍ය යන්ත්‍රයට අභියෝග කරන්න පුළුවන් තත්ත්වයකට පත් වුණා. එතකොට මේ වැඩිවියපත් වීම සම්පූර්ණයෙන්ම සිද්ධ වෙලා තියෙන්නේ එල්.ටී.ටී.ඊ. සංවිධානයේ විධායක ජනාධිපති ක්‍රමයක් ඇතුළේ. ඊළඟට කියනවා අනිත් පැත්තෙන් ගත්තහම මේක අවසන් කරන්න පුළුවන් වුණේ ජනාධිපති ක්‍රමයෙන් නම් අපි අහන්න ඕන ප්‍රශ්නය තමයි ඇයි මේක ජේ.ආර්. ජයවර්ධනට බැරි වුණේ? ජේ.ආර්. ජයවර්ධන මුල්ම විධායක ජනාධිපති.
ඇයි ඔහුට බැරි වුණේ? ඊට පස්සේ ඇයි බැරි වුණේ ආර් ප්‍රේමදාස මහත්මයාට? නැත්නම් ඩී.බී. විජේතුංග මහත්මයාට? එහෙම නැත්නම් චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියට? ඒගොල්ලෝ විධායක ජනාධිපතිවරු. ඒත් ඒගොල්ලන්ට පුළුවන් වුණේ නැහැ යුද්ධය අවසන් කරන්නට. ඊළඟට පුළුවන් වෙච්ච වෙලාවේ කියනවා ජනාධිපති ක්‍රමය නිසා මේක අහෝසි කළේ කියලා. ඒතර ඒකෙන් පේනවා ජනාධිපති ක්‍රමයක් නිසා නෙමෙයි යුද්ධය අවසන් කරන්න පුළුවන් වුණේ වෙනත් බාහිර යුදමය සාධක නිසායි. ජාත්‍යන්තර වශයෙන් ගත්තොත් ඉන්දියාවේ අනිත් පැත්තට හැරුණ එක අර නැගෙනහිර පළාතේ පුද්ගලයා කැදීයාම තවදුරටත් එල්.ටී.ටී.ඊ. එකට අලුතෙන් අය බඳව ගන්නට බැරිවීම ජාත්‍යන්තර වශයෙන් කොන්වීම මොකද ඒ වෙනකොට ඇමරිකාවේ අර මහා ත්‍රස්තවාදී ප්‍රහාරය සිද්ධ වෙලා මුළු ලෝකය පුරාම ත්‍රස්තවාදයට විරුද්ධ ව්‍යාපාරයක් දියත් කර තිබීම මේ කාරණා රාශිය එකතු වෙලා තමයි එල්.ටී.ටී.ඊ. එක පරාජය කරන්නට ලංකා ආණ්ඩුවට එදා පුළුවන් වුණේ. එහෙම නැතුව මේ විධායක ජනාධිපති ක්‍රමයක් නිසා නෙවෙයි. මම දැක්කා මේ මෑතකදීත් මේ කතාව ලියලා තිබුණා එක දේශපාලන විශ්ලේෂකේ. විධායක ජනාධිපති ක්‍රමය අපිට හොඳ නැහැ කියන්නේ ඇයි කියලා ඔහු ප්‍රශ්නයක් මතු කරලා ඔහු කියලා තියෙනවා ලෝකයේ දියුණු රටවල් ගණනාවකම මේ විධායක ජනාධිපති ක්‍රමය සාර්ථකව ක්‍රියාත්මක වෙනවා කියලා. උදාහරණයට ගන්නේ ප්‍රංශය සහ ඇමරිකා එක්සත් ජනපදය මූලික වශයෙන්. ඒගොල්ලන්ට සාර්ථක වෙන්න පුළුවන් නම් ඇයි අපිට සාර්ථක වෙන්න බැරි? ඊළඟට එම පුද්ගලයාම එම ලිපියේම තව තර්කයක් ඉදිරිපත් කරනවා. වර්තමාන එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ආරක්ෂක මණ්ඩලයේ නිත්‍ය සමාජික රටවල් පහෙන් හතරක්ම විධායක ජනාධිපති ක්‍රමය තියෙන රටවල්. ඇමරිකා එක්සත් ජනපදය, රුසියාව, චීනය සහ ප්‍රංශය කියන මේ රටවල් හතරෙම තියෙන්නේ විධායක ජනාධිපති ක්‍රමය. ඉතිරි සමාජිකයා මේ ආරක්ෂක මණ්ඩලයේ ඉන්න මහා බ්‍රිතාන්‍ය. ඒක විතරයි විධායක ජනාධිපති ක්‍රමේ නැත්තේ. දැන් ඔහුගේ තර්කය වෙන්නේ මුළු ලෝකයේම සමන්විතලා තියෙන එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ආරක්ෂක මණ්ඩලයේ පහෙන් හතරක් විධායක ජනාධිපති ක්‍රමය පිළි අරගෙන ඒ අනුව ක්‍රියාත්මක වෙනවා නම් අපි කොහොමද කියන්නේ ඒක හොඳ නැහැ කියලා. දැන් මේ දෙවනුව කියපු තර්කය ඉතාමත්ම වංචනික තර්කයක්. මොකද හේතුව දැන් අපි මේ කතා කරන්නේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් පිළිබඳව. ඒ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් ඇතුලේ තියෙන විධායක ජනාධිපති ක්‍රමයක් ගැනයි අපි මේ කතා කරන්නේ. නමුත් අර කියපු ආරක්ෂක මණ්ඩලයේ අර හතර දෙනාගෙන් දෙන්නෙක්ම ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රම තියෙන රටවල් නෙවෙයි. චීනයේ ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් නැහැ. රුසියාව, අද රුසියාව කියන්නේ එදා සෝවියට් දේශය. සෝවියට් දේශය නිසා තමයි ආරක්ෂක මණ්ඩලයේ නිත්‍ය සමාජිකකම ලැබුණේ. ඒකෙත් නිදහසක් නැහැ. ප්‍රජාතන්ත්‍රවාදී රටවල් දෙකක් නෙමෙයි මේ දෙක. එතකොට විධායක ජනාධිපති ක්‍රමය තියෙන ප්‍රජාතන්ත්‍රවාදී රටවල් දෙකක් වශයෙන් ඉතුරු වෙන්නේ ප්‍රංශය සහ ඇමරිකා එක්සත් ජනපදයේ විතරයි. එතකොට ඇත්තටම ගත්තොත් මේක තුනෙන් දෙකක්. රටවල් තුනක්, මහා බ්‍රිතාන්‍ය, ප්‍රංශය සහ ඇමරිකා එක්සත් ජනපදය. ඔය තුන විතරයි අපි තර්කයකට ගන්නවා නම් මෙතන ගන්න තියෙන්නේ විධායක ජනාධිපති ක්‍රමය ඕනේ කියලා කියන්න. මොකද තුනෙන් දෙකක් විධායක ජනාධිපති ක්‍රමය. මම හැමදාම කියන දෙයක් තමයි විධායක ජනාධිපති ක්‍රමයට මම විරුද්ධ නැහැ යම් කොන්දේසියක් යටතේ. ඒ කොන්දේසිය තමයි ඔය කියන රටවල් දෙකේ, ඒ කියන්නේ ඇමරිකාවේ සහ ප්‍රංශයේ විධායක ජනාධිපති ක්‍රමය සාර්ථක වෙලා තියෙන්නේ ඒ ක්‍රමය නඩත්තු කළ හැකි, ඒ ක්‍රමය පෝෂණය කළ හැකි දේශපාලන දියුණු සංස්කෘතියක් පැවතීම නිසා. මොකද විධායක ජනාධිපති ක්‍රමය කියන එක තනි පුද්ගලයෙකුට බලය පැවරීමක් නිසා ඒ පුද්ගලයාව පාලනය කළ හැකි මට්ටමකට ඒ රටේ දේශපාලන සංස්කෘතිය ශක්තිමත් වෙන්න ඕනේ. හොඳම උදාහරණය ඩොනල්ඩ් ට්‍රම්ප්. ඇමරිකාවේ ওই දියුණුම රටේ බලයට පත් වුණා.
බලයට පත්වලා එකපාරයි ඉන්න පුළුවන් උනේ මිනිසුන්ට තේරුණා මේ මිනිස්සයා මහා විනාශයක් කරන්න යන්නේ කියලා. එතකොට ඒ රටේ සමාජයේ සංස්කෘතිය කොච්චර දියුණුද කියනවනම් ආයතනික පද්ධතිය කොච්චර දියුණුද කියනවනම් අධිකරණයෙන් මෙයා වැරදි කාර්යය කළා මහ ජනතාව විසින් එයාව ඉවත් කළා. මම මේකෙන් කියන්න අදහස් කරන්නේ විධායක ජනාධිපති ක්‍රමය ලංකාවට හොඳයි. හොඳ වෙන්නේ අපි දියුණු නම් විතරයි. අපේ සංස්කෘතිය දියුණු නම් විතරයි. අපේ ආයතනික පද්ධතිය දියුණු නම් විතරයි. අපේ අධිකරණය නීති ආධිපත්‍යය උඩ පිහිටලා තියෙන නම් විතරයි. අධිකරණය ජනාධිපතිවරයාට යට වෙනවා නම් පොලිසිය ජනාධිපතිවරයාට යට වෙනවා නම් නීතිපති දෙපාර්තමේන්තුව ජනාධිපතිවරයාට යටත් වෙනවා නම් එහෙනම් විධායක ජනාධිපති ක්‍රමය මොන විදිහකින්වත් ගැලපෙන්නේ නැහැ අපේ රටට. මේක ඉතාමත්ම සරල කාරණයක් මේක. එතකොට අපි කරන්න යන්නේ මොකක්ද? නොදියුණු සංස්කෘතියක් තියාගෙන, දේශපාලන සංස්කෘතියක් තියාගෙන, නොදියුණු ආයතනික පද්ධතියක් තියාගෙන එක පුද්ගලයෙකුට බලය දෙනවා උඹට ඕන හැටියට රට පාලනය කරපන් කියලා. මෙන්න මේ ජනාධිපති ක්‍රමය තමයි අපි පිටු දැකිය යුත්තේ, වහාම ඉවත් කළ යුත්තේ. දැන් මේ අපිට මේ මේවට ඕන තරම් උදාහරණ තියෙනවා. පහුගිය කාලේ ඒ විධායක ජනාධිපති ක්‍රමය පාවිච්චි කරලා මොන තරම් විදිහට කටයුතු කරලා තියෙනවද කියන එක පේනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සංශෝධන ටික ගණන් කරලා බැලුවාම 78න් පස්සේ ඇති කරලා තියෙන සංශෝධන වලින් 80%ක් වෙන් වෙන්නේ මේ තනි පුද්ගලයාගේ බලය තහවුරු කිරීම සඳහායි. එකක් විතරක් 17 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සහ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සහ දැන් මේ 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ විතරක් ඇති වෙලා තියෙනවා මේ සංශෝධන අතරින් ප්‍රජාතන්ත්‍රවාදය සඳහා සහ ජනාධිපතිවරයාගේ බලය මෙල්ල කිරීම සඳහා. හැබැයි ඒවත් ගිහිලා තියෙන්නේ පුංචි දුරයි ගිහිලා තියෙන්නේ. වැඩි දුරක් යන්න පුළුවන් වෙලා නැහැ. ඇයි මේ තත්ත්වය ඇති වෙන්නේ? මේ තත්ත්වය ඇති වෙන්නේ ඉතාමත්ම මූලික දේශපාලනික කාරණයක් නිසා. ඒක තමයි ජනතාවගේ ස්වෛරීත්වය මැන බලන ඡන්දය. ඒ ඡන්දයෙන් තමයි ජනතා ස්වාධිපත්‍යය ප්‍රකාශයට පත් කරන්නේ. දැන් අපේ මේ ජනතා ස්වාධිපත්‍යය උරගා බලන ඡන්ද දෙකක් තියෙනවා. එකක් ජනාධිපතිවරණය, එකක් පාර්ලිමේන්තු මැතිවරණය. එතකොට මේ දෙකේදීම මුළු රටේම ජනතාව පත් කරන ආයතන දෙකක් ජනාධිපති සහ පාර්ලිමේන්තුව කියලා. ජනාධිපති කියලා පත් කරන්නේ එක පුද්ගලයෙක්ව, පාර්ලිමේන්තුව කියලා පත් කරන්නේ 225 දෙනෙක්ව. මේ දෙකේම බලය එක සමාන වෙන්න ඕනේ. ඇයි? ජනාධිපතිවරණයෙන් ඡන්දය පාවිච්චි කරන අයම තමයි පාර්ලිමේන්තු මැතිවරණයෙන් ඡන්දය පාවිච්චි කරන්නේ. ඒතර ස්වෛරීත්වය, මහජන ස්වෛරීත්වය සම්බන්ධයෙන් ගත්තොත් ඒ මහජන ස්වෛරීත්වය මේ අවස්ථා දෙකේදී පිරිනැමෙන ආයතන දෙකේ බලය තුලනය විය යුතුව තියෙනවා. නමුත් බලය තුලනය වෙන්නේ නැහැ. වෙන්නේ නැත්තේ ඇයි? අතන මේ දෙන බලය, ජනතාව දෙන බලය 225ක් අතරේ බෙදිලා යනවා. 225ක් අතරේ බෙදිලා ගියාම එකිනෙකාට ලැබෙන බලයේ පංගුව ඉතාමත්ම සීමිතයි. අනිත් පැත්තට ජනාධිපතිවරයාට දෙන ඡන්දය බෙදෙන්නේ නැහැ කාටවත්. තනි පුද්ගලයාටම හෝල්සේල් දෙනවා ඒක. තොගේ පිටින් දෙනවා යාට. දැන් එතකොට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්ද එවැනි ජනාධිපතිවරයෙක් පාර්ලිමේන්තුවට ගරු කරයි කියලා? පාර්ලිමේන්තුවට නිසිතැන දෙයි කියලා අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්ද එවැනි ජනාධිපතිවරයෙක්ගේ? බෑ. ඒතර ඒ කියන්නේ එක මූලාශ්‍රයකින් බල වර්ග දෙකක් බෙදලා දෙනවා එකිනෙක. ජයග්‍රහණය කරනවා කවුද? තනි පුද්ගලයාගේ බලය අවසානයේ
එතකොට මම කියමින් හිටියේ මේ විධායක ජනාධිපති ක්‍රමය අපිට මහා උර චක්‍රමාලයක් බවට පත් වෙලා තියෙනවා කියන එකයි. අර විපක්ෂයෙන් දෙද්දී විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න ඕනි කියන අය බලයට පත් වුණාට පස්සේ ඒක ගැන කතා නොකරන්නේ ඇයි? කතා කළත් හොරට කතා කරන්නේ ඇයි? කතා කරනවා. හැබැයි හොරට. නොකෙරෙන විදිහට කතා කරනවා. ඇයි ඒ? මේ විධායක පුටුව කියන එක කොහොල්ලා අලවපු පුටුවක් මේක. මේකේ කොහොල්ලා අලවලා තියෙන්නේ. මේකේ වාඩි වුණොත් කෙනෙක් නැගිටින්න බෑ, ඇලිලා යනවා මේකේ. මේක සිද්ධ වුණා මේ දක්වා බලයට පත් වෙච්ච මේක අහෝසි කරනවායි කියපු සියලුම ජනාධිපතිවරුන්ට. ඒකට අයිති චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග, මෛත්‍රීපාල සිරිසේන, වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ, මේ සියලුම අය සහ මහින්ද රාජපක්ෂ. මහින්ද රාජපක්ෂ දෙවතාවකද කිව්වා මේක අහෝසි කරනවා කියලා. 2005 කිව්වා, 2010 කිව්වා. අමුත් කලේ නැහැ. ඒ කියන්නේ අර කොහොල්ලා වලට මේකේ වාඩි වෙලා ඇලුනා. ඒක නිසා ඒගොල්ලෝ බලයට පත් වුණාට පස්සේ මේ වැඩේ කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා මට හිතෙනවා මේක තව චිරාත් කාලයක් යයි කියලා. අපි කොච්චර මේ කතා කළත් දේශපාලඥයන්ගේ සාමාන්‍ය ස්වභාවය තමයි බලය සමග ගනුදෙනු කිරීමේදී ඉතාමත්ම දයා විරහිත වීම සහ අකෘතඥ වීම. මේක සාමාන්‍යයෙන් දේශපාලඥයන්ගේ පොදුවේ දක්නට ලැබෙන ලක්ෂණයක්. ව්‍යතිරේක තියෙනවා. අතරින් පතර දේශපාලඥයෝ ඉන්නවා. එහෙම නැතුව ප්‍රතිපත්ති ගරුකව ඒ ප්‍රතිපත්ති වෙනුවෙන් එක දිගටම පෙනී සිටින. හැබැයි ඒක ඉතාම අතලොස්සක්. ඒ අතලොස්සට පුළුවන් කමක් නැහැ අර විශාල බහුතරයට බලපෑමක් කරන්නට මේ කාරණා සම්බන්ධයෙන්. එතකොට ඔවුන් සියල්ලන්ම මේ ජනාධිපතිවරයාගේ අතකොළු බවට පත් වෙනවා. දැන් ඔවැනි ජනාධිපති ක්‍රමයක් යටතේ තමයි මේ වර්තමාන අර්බුදයට අපි ඇවිල්ලා තියෙන්නේ. මොකක්ද මේ වර්තමාන අර්බුදය? දැන් මේක ගැන කතා කරන්න ගියොත් දීර්ඝ වශයෙන් කතා කරන්න ඕනේ. මම මේකේ දේශපාලනික පැත්ත විතරයි කතා කරන්නේ. මම හිතන්නේ අපේ මහාචාර්ය ප්‍රසන්න පෙරේරා මහත්මයාගේ ආර්ථික පැත්ත කතා කරාවි. මේ දේශපාලන පැත්ත ගැන අපි සලකා බලනකොට ජයල් ජයවර්ධනගේ ඉඳලාම අපිට ඕන තරම් උදාහරණ තියෙනවා මේකේ තියෙන කුරිරු බව දකින්නට. නමුත් අපි ඒවා ඉතිහාසයට දාලා අපි වර්තමානයට ආවොත් වර්තමානයේ තියෙනවා අපේ දැන් නීති පද්ධති තියෙනවා, අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවල් තියෙනවා, වෙනත් අනපනක් තියෙනවා. මේවා වල තියෙනවා යම් යම් නීති සහ රෙගුලාසි එක එක විදිහට අර්ථකථනය කරන්නට පුළුවන්. එකම නීතිය විනිශ්චයකරුවෝ දෙන්නෙක් දෙවිධයකට අර්ථකථනය කරන්නට පුළුවන්. එවැනි නීති වෙනස් වීමකින් තොරව පවතින නීති යටතේම දිගටම ගියොත් කවදාවත් අපිට ප්‍රජාතන්ත්‍රවාදය සැබෑ මුහුණුවරින් දකින්නට ලැබෙන්නේ නැහැ. මම දැන් වර්තමාන අර්බුදයට එන්නම් එක වචනයක් පාවිච්චි කරලා මේකට මං කියන්නේ ගන්ධබ්බ කාලයක් කියලා. ගන්ධබ්බ කාලයක්. ගන්ධබ්බ කියලා කියන්නේ බුද්ධ ධර්මයේ හැටියට එක භවයකින් ඊළඟ භවයකට යන වෙලාවේ මැද්දේ තියෙන අවස්ථාව. ඒක ආගමට විතරක් සම්බන්ධ දෙයක් නෙවෙයි, අපිට මේ වචනේ පාවිච්චි කරන්න පුළුවන් වෙනත් දේවල් වලටත්. ඒ කියන්නේ එක තත්වයකින් තවත් තත්වයකට පත් වෙද්දී ඒ පළමු තත්වය සහ දෙවෙනි තත්වය අතර අන්තරයක් තියෙනවා. අතරමැද කාලයක් තියෙනවා. ඕකට තමයි ගන්ධබ්බ කාලය කියලා කියන්නේ. ඒ කියන්නේ ඒකටත් නැහැ, මේකටත් නැහැ.
මේ වර්තමානයේ තියෙන්නේ එවැනි ගන්ධබ්බ කාලයක්. ඇයි මම මේකට ගන්ධබ්බ කාලයක් කියලා කියන්නේ? නිදහසෙන් පස්සේ පළවෙනි වතාවට ජනාධිපතිවරයෙක් අපිට ලැබිලා තියෙනවා ජනතා ඡන්දයකින් තොරව. ඒක ඉතාමත්ම අහිංසක කාරණයක්, විවස්ථාමය කාරණයක්. හැබැයි අහිංසක නොවන කාරණයක් තියෙනවා. මොකක්ද? නිදහසෙන් පස්සේ පළවෙනි වතාවට අපිට ජනාධිපතිවරයෙක් ලැබිලා තියෙනවා ජනතාව විසින් ප්‍රතික්ෂේප කරන ලද. මේ තිස්සලත් ජනතා ඡන්දයෙන් තොරව ජනාධිපතිවරු පත් වෙලා තියෙනවා. ඩී.බි. විජේතුංග හොඳම උදාහරණය. ප්‍රේමදාස මහත්මයා ඝාතනය වුණාට පස්සේ ව්‍යවස්ථානුකූලව එදා හිටපු අගමැති ජනාධිපති බවට පත් වුණා. එයාට ජනාධිපති වෙන්න ඡන්දයක් තිබුණ නැති බව ඇත්ත. නමුත් එයාව ජනතාව ප්‍රතික්ෂේප කරලා තිබුණේ නැහැ. එයා දිනලා තිබුණේ ඊට කලින් ඡන්දයෙන්. නමුත් වර්තමාන ජනාධිපතිවරයා ආසන්නතම ඡන්දයෙන් ජනතාව විසින් පරාජය කරලා තිබිච්ච කෙනෙක්. ඒ විතරක් නෙමෙයි, ඔහුගේ පක්ෂයත් ආසන්නම ඡන්දයෙන් ජනතාව විසින් මුළු ලංකාවෙම පරාජය කරලා තිබුණ පක්ෂයක්. එතකොට ජනාධිපති පදවිය අද හොබවන්නේ ජනතාව විසින් ප්‍රතික්ෂේප කරන ලද පක්ෂයක් සහ නායකයෙක්. මේක පළවෙනි අවස්ථාව ලංකා ඉතිහාසයේ ජනාධිපති ක්‍රමය ඇති වෙච්ච දවසේ ඉඳලා අපිට අත්දකින්න තියෙන. මේක තමයි මම දකින්න ගන්ධබ්බ මේ එකක් විදිහට. දැන් ඔක අනිත් පැත්ත බලන්න. අපි මේ කතා කරන්නේ ජනාධිපතිවරයා සහ ඔහුගේ පක්ෂය පිළිබඳව විතරයිනේ. එතකොට මේ ආණ්ඩුව පවතින අනිත් පක්ෂය පොහොට්ටුව කියලා අපි කියන්නේ. එතකොට මේ පොහොට්ටුව තමයි ජනාධිපතිවරයාව පත් කරගත්තේ අවසාන ජනාධිපතිවරණේ. 2019 නොවැම්බර් මාසේ ගෝඨාභය රාජපක්ෂව පත් කරගත්තේ. ඒ පොහොට්ටුව පක්ෂය තමයි 2020 මේ වර්තමාන පාර්ලිමේන්තුව පත් කරගත්තේ. එතකොට මහජන ඡන්දයෙන් පත් වෙලා හිටපු ජනාධිපතිවරයෙක් හිටියා, ආණ්ඩුවක් තිබුණා. අරගලය කියලා එකක් ආවා. මේ අරගලය ආපු වෙලාවේ ඒ ජනාධිපතිවරයා ජීවිතේ බේරගන්න රටෙන් කනලා ගියා. කනලා ගිහිල්ලා වෙන රටක ඉඳගෙන ඉල්ලාස්වීමක් එව්වා. එයාගේ කැබිනට් එකේ අය තව තවත් තැන්වලට පලා ගිහිල්ලා හැංගිලා හිටියා. එතකොට යථාර්ථවාදීව ගත්තහම පොහොට්ටුවේ ආණ්ඩුවකුත් නැති වෙන්නට ඕනේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති ක්‍රමය දාලා ගිය මොහොතේ පටන්. ජනාධිපති විතරක් නෙමෙයි ආණ්ඩුවත් ගෙදර ගියා එදා. එතකොට අද පාලනය කරන්නේ ඒ පොහොට්ටුව පක්ෂය. ජනතාව විසින් ඡන්දයෙන් පාවිච්චි කරලා පත් කරගත්ත, ඊට පස්සේ ජනතාව මහමගට බහැලා සැබෑ පුරවැසි අයිතිවාසිකම් පාවිච්චි කරලා පන්නගත්ත පක්ෂය අද බලය හොබවනවා පාර්ලිමේන්තුව ඇතුළේ සහ ආණ්ඩුව ඇතුළේ. ඊට කලින් මැතිවරණයෙන් පරාජයට පත් කරපු එක්සත් ජාතික පක්ෂය සහ ඒකෙන් පරාජයට පත් කරපු රනිල් වික්‍රමසිංහ මැතිතුමා අද ජනතාවගේ ජනාධිපති වෙලා තියෙනවා. මේක විශාල විකෘතියක්. දැන් මේක නීති විරෝධයක් නෙමෙයි, මේක ව්‍යවස්ථානුකූලයි. ඒකෙදි වර්තමාන ජනාධිපතිවරයා කියන කතාව මම පිළිගන්න තර්කය හරි. එක්කෙනෙක් දාලා ගියා, එයා ඉල්ලාසුණා, එයා ඉල්ලාසන වෙලාවේ හිටපු අගමැති මම, ඒතර ව්‍යවස්ථානුකූලව මම පත් වෙනවා. ඒක අනුමත කළා පාර්ලිමේන්තුවෙන්. ව්‍යවස්ථානුකූලයි නීත්‍යානුකූලයි ඔක්කොම හරි. හැබැයි සදාචාර සම්පන්න නැහැ. සදාචාර සම්පන්න නැහැ. හරි, මේ වෙලාවේ අර්බුදයක් රටේ තිබුණා. අර්බුදයක් තිබිච්ච නිසා වහාම කෙනෙක් බලයට පත්විය යුතුයි, නැත්නම් අරාජකත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක නිසා මම බලය ගන්නවා. ඒකත් තර්කයක් පිළිගන්න පුළුවන්. එහෙනම් වහාම
නැවත මොකද ජනතාව දැන් ප්‍රතික්ෂේපයක් කරලා තියෙනවා විශාල වශයෙන්. ඒ ජනතාවට නැවත අවස්ථාව දෙන්න ඕනේ තීරණය කරන්න නැවත වතාවක් අර නායකයාව සහ පක්ෂය බලයට පත් කරගන්නට. එය මේ දක්වා සිද්ධ වෙලා නැහැ. මේ ඇවිල්ලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේම තියෙන හිලක් පාවිච්චි කරලා ඇතිවෙච්ච තත්ත්වයක්. මොකක්ද මේ හිල? සාමාන්‍ය දැනුම හැටියට මාව ඡන්දකින් ජනතාව ප්‍රතික්ෂේප කරන පුත්තලමෙන් කියලා හිතන්න. ඊළඟට තියෙනවා ජාතික ලැයිස්තුව කියලා එකක්. ඒ ජාතික ලැයිස්තුවෙන් ජනාධිපතිවරයා මාව පත් කරනවා මන්ත්‍රී කෙනෙක් විදිහට. මේ පුත්තලමේ ජනතාවට කම්මුලට ගැහිීමක් නෙමෙයි දෙක. මේක මුලින්ම කළේ මර්වින් සිල්වා පත් කරලා චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය ආදර්ශය දුන්නා. එදා ඉඳලා ජනතාව ප්‍රතික්ෂේප කරන මිනිසුන්ව ජනාධිපතිවරයා පත් කරනවා ජාතික ලැයිස්තුවේ. ඇයි අපි එහෙම එකක් තියාගෙන ඉන්නේ? අපිට බැරිද මේකේ පොඩි සංශෝධනයක් ගේන්න? ඡන්දයකින්, ඡන්දයෙන් කියන්නේ ආසන්නතම ඡන්දයෙන් අවුරුදු 10කට පහළ ඉසල ඇතුල් ඡන්දයක් නෙමෙයි. ආසන්නතම ඡන්දය. උදාහරණයක් විදිහට 2019. 2020 මහා ඡන්දය. මේ ඡන්දයෙන් පරාජිත වෙච්ච කිසි කෙනෙක්ව මේ කියන ජාතික ලැයිස්තුවට ඇතුල් කරන්න නොහැකිය. කවුද ඒකට විරුද්ධ වෙන්නේ? හැමෝම අත් දෙකම උස්සලා ඒකට කැමති වෙම ඇත්තනේ. එයාව ජනතාව ප්‍රතික්ෂේප කළා දෙන්නේ. එයාව ජාතික ලැයිස්තුවෙන් ගන්න ඕනේ නැහැ. ජාතික ලැයිස්තුව දෙන්න ජාතික ලැයිස්තුව හදපු අරමුණක් තියෙනවා. ඒ අරමුණට අනුගතව දෙන්න. ඕක හැදුවේ මේ රටේ ඉන්න විශේෂඥයින්ව හරි ඒගොල්ලන්ගේ දැනුම ලබා ගන්න. තව සමහර අය ඉන්නවා ඒගොල්ලන්ට බෑ මේ මැතිවරණ සටනට ගිහිල්ලා ඒ සෙල්ලම් කරන්න බෑ. අන්න ඒ වගේ මිනිස්සුන්ගෙන් රටට යම් දායකත්වයක් ලබා ගන්න තමයි මේ ජාතික ලැයිස්තුව හැදුවේ. ඒක හැදුවේ පෙරදිච්ච මන්ත්‍රීවරුන්ව ගේන්න නෙමෙයි පිටිපස්ස දොරෙන්. දැන් ඕක අපි හදාගෙන තිබුණා නම් එහෙනම් රනිල් වික්‍රමසිංහ මහත්මයා අගමැති වෙන්නෙත් නැහැ, ජනාධිපති වෙන්නෙත් නැහැ. මේ අර්බුදේ මේ විදිහට තියෙන්නෙත් නැහැ. ඒක වෙනස් අර්බුදයක් විදිහට තියෙවි. ඒක අපි දන්නේ නැහැ කොහොමද කියලා. නෝ මේ විදිහට තියෙන්නේ නැහැ. එතකොට දැන් මෙන්න මේ විදිහට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙම තියෙන අර ජනාධිපති ක්‍රමයේ කුරුටුකම් වලට අමතරව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙම තියෙන හිල් පාවිච්චි කරනවා ජනාධිපතිවරයාගේ අත්නෝමතික බලය තවත් වැඩි කරගන්නට. දැන් අපි දැක්කා මේ ළඟදී මම මේක මේ ගිය සතියේ පත්‍රයේ ලිව්වා. දියුණු ආයතන විතරක් මදි, ඒ ආයතන හොබවන්නට දියුණු මිනිසුන්ද අවශ්‍යයි කියලා. දියුණු මිනිස්සු නැතුව දියුණු ආයතන වලින් සත පහක වැඩක් නැහැ. මේකෙන් මම අදහස් කරන්නේ දැන් තියෙන දියුණු ආයතන ටික නැති කරන්න ඕනේ කියන එක නෙමෙයි. දියුණු මිනිස්සු නැති නිසා අපි මේ ආයතන දිගටම පවත්වා ගත යුතුයි, ඒවා තවත් ශක්තිමත් කර යුතුයි, තරකල යුතුයි, මේ සියලුම දේවල් කළ යුතුයි. හැබැයි ඒ එක්කලම දියුණු මිනිසුන්ව නිර්මාණය කිරීමේ ක්‍රමවේදත් අපි හදන්නට ඕනේ. ඒක අධ්‍යාපනයෙන් වෙන්න පුළුවන්, වෙනත් දේවල් වලින් වෙන්න පුළුවන්. එහෙම ඒවත් අපි දැන් හදන්න සිද්ධ වෙලා තියෙනවා මේ වෙන දේවල් වල හැටියට. දැන් මගේ කාලය මං හිතන්නේ සරෝජ් වෙලාව හරිද? ඔව්, මම ඉක්මනින් ඉවර කරන්න. දැන් මේ ළඟදී 52ක් සම්මත කරගත්ත ආණ්ඩුවේ මේක හොඳ නිදර්ශන දෙකක් තේරුම් ගන්න. මේ වර්තමාන අර්බුදයේ තියෙන ගැඹුර කොච්චරද? විධායක ජනාධිපති ක්‍රමය කියන එක මොනතරම් නරක විදිහට පාවිච්චි කරන්න පුළුවන්ද? විධායක ජනාධිපති ක්‍රමය විතරක් නෙමෙයි ආයතන පවා කොච්චර නරකට මේ ක්‍රමයටද පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක. එකක් තමයි මාර්ගගත ආරක්ෂණ පනත කියන එක, ඔන්ලයින් security bill කියන එක. ඒක සම්මත කරගත්ත වැඩි ඡන්දෙ. වැඩි ඡන්දෙන් කියලා කියන්නේ 113 ආව වැඩි ඡන්දයක්. සරල බහුතරය. දැන් මේක සම්මත කරගන්න ඉස්සෙල්ලා
ශ්‍රේෂ්ඨ අධිකරණයට පෙත් සංගියා. මේක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි මේකේ ඇතැම් කොන්දේසි කියලා. ශ්‍රේෂ්ඨ අධිකරණය නිර්දේශ ගණනාවක් ඉදිරිපත් කළා. මේ කියන කොන්දේසි වෙනස් කරන්නේ නැත්නම් මේ තියෙන ආකාරයෙන්ම සම්මත කර ගැනීම සඳහා නම් විශේෂ බහුතරයක් පාර්ලිමේන්තුවේ අවශ්‍ය කරනවා. විශේෂ බහුතරයක් කියලා කියන්නේ 3-2 බලයක් අවශ්‍ය කරනවා. තවත් සමහර මේ වලට වගන්ති වලට ඒ විශේෂ බලයට අමතරව ජනමත විචාරණයකිනුත් අනුමත විය යුතුයි කියලා නිර්දේශ කළා. කවුද ශ්‍රේෂ්ඨ අධිකරණය? ශ්‍රේෂ්ඨ අධිකරණය තමයි මතක තියාගන්න ලංකාවේ නීතිය නිර්වචනය කරන්න ඉන්නේ. අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අර්ථකථනය කරන්න ඉන්න විශිෂ්ටතම ශ්‍රේෂ්ඨතම ආයතනය තමයි ශ්‍රේෂ්ඨ අධිකරණය කියන්නේ. දැන් ඒකෙන් තමයි කියන්නේ මෙන්න මේ වගන්ති වෙනස් කළ යුතුයි. එහෙම නැත්නම් විශේෂ බහුතරයකට යා යුතුයි 3-2 සහ ජනමත විචාරණයකට යා යුතුයි කියලා. පාර්ලිමේන්තුව මොකද්ද කළේ? පාර්ලිමේන්තුව එක කළේ නැහැ. ඒකෙදි මගේ ළඟ තියෙනවා වගන්ති අංක 13, 17, 20, 21, 31, 33 වරහන් ඇතුලේ 6, 34 වරහන් ඇතුලේ 1, 35 වරහන් ඇතුලේ 1. මේ කියන වගන්ති ශ්‍රේෂ්ඨ අධිකරණයේ කිව්වා විශේෂ බහුතරයක් 3-2 බහුතරයක් ඕනේ. ජනමත විචාරණයක් ඕනේ කියලා කිව්වා ශ්‍රේෂ්ඨ අධිකරණය. එහෙම නොකරනවා නම් මේවා වගන්ති වෙනස් කරන්න කියලා ශ්‍රේෂ්ඨ අධිකරණය නිර්දේශ කළා. හැබැයි වර්තමාන ආණ්ඩුව මේ නිර්දේශ ගණනාව ගණන් ගත්තේ නැහැ. ඒ තියෙන විදිහෙන්ම සම්මත කළා. මේක සම්මත කළා. දැන් මේ සම්මතියට විරුද්ධව සුමන්තිරන් මන්ත්‍රීවරයා ගියා ශ්‍රේෂ්ඨ අධිකරණයට. ශ්‍රේෂ්ඨ අධිකරණය සුමන්තිරන් මන්ත්‍රීවරයාගේ පෙත්සම විභාගයට නොගෙනම වීසි කළා. ඒ මොකද ශ්‍රේෂ්ඨ අධිකරණය කිව්වා කථානායකවරයා අත්සන් කළාට පස්සේ අධිකරණයට බලයක් නැහැ. ඒක පිළිබඳ ප්‍රශ්න කිරීමට හෝ මතයක් ප්‍රකාශ කිරීමට කියලා මේක ඉවත දැම්මා. දැන් මම කියවන්නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මේකට අදාළ වගන්ති දෙකක්. මේක අහලා බලන්න මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හදපු මිනිස්සු, ලියපු මිනිස්සු මේ කාරණේ ඇයි ඒගොල්ලන්ට වැටහිලා නැත්තේ මේක ලියන වෙලාවේ. අද ඉන්න ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා විශේෂඥයෝ සහ දේශපාලඥයෝ, ප්‍රජාතන්ත්‍රවාදී කියන ආදරයක් තියෙන දේශපාලඥයෝ ඇයි දැන්වත් මේක වෙනස් කරන්න උත්සාහයක් ගන්න නැත්තේ? මේක ඇවිල්ලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 123 වරහන් ඇතුලේ 4 වගන්තිය. ඒකේ කියවෙන්නේ මෙන්න මේකයි. හොඳට අහුම්කම් දෙන්න මේ කියන දේ මොකක්ද කියලා. යම් පනත් කෙටුම් පතක් හෝ පනත් කෙටුම් පතක විධිවිධාන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනනුකූලයි, අනනුකූල අනුකූල නැහැ කියන එක, අනනුකූලයි තීරණය කරනු ලැබ ඇත්තා වූ හෝ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනනුකූලයි තීරණය කරන ලද්දසේ සැලකෙන්නා වූ අවස්ථාවක, ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ගැළපෙන්නේ නැහැ කියලා සලකන අවස්ථාවක සහ ශ්‍රේෂ්ඨ අධිකරණ කියලා අවස්ථාවක. ඒකෙම ඒ පනත් කෙටුම් පත හෝ ඒ විධිවිධාන හෝ ශ්‍රේෂ්ඨ අධිකරණයේ තීරණයේ ප්‍රකාශය කර ඇති ආකාරයට හැර සම්මත නොකළ යුත්තේ. ඉතා පැහැදිලිව කියලා තියෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණය දීලා තියෙන නිර්දේශ වලට යටත්ව මිස මෙවැනි පනතක් සම්මත නොකළ යුත්තේ කියලා අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 123-4 වගන්තිය තියෙනවා. ඉතාම හොඳ වගන්තියක් මේක. ඇත්තනේ අපි අධිකරණයට යනවා මේ වගන්ති හරි නැහැ, මේක මගේ මානව හිමිකම් උල්ලංඝනය වෙනවා කියලා. එතකොට අධිකරණය කියනවා එහෙනම් වෙනස් කරන්න කියලා. නමුත් පාර්ලිමේන්තුව වෙනස් කරන්න නැතුව සම්මත කරගන්නවා නම් අධිකරණය යන එකේ තේරුම මොකක්ද? වැඩක් නැහැ. හැබැයි සුමන්දිරන් මහත්තයාගේ එක වීසිකලේ ඇයි මේක මෙහෙම තිබුණාට මේකට පස්සේ තව එකක් තියෙනවා. මේකට ඉස්සල් එකක් තියෙනවා, පස්සේ එකක් තියෙනවා. ඉස්සල් එක 80 83. ඒකේ තියෙන්නේ මෙහෙමයි. අවස්ථාවෝචිත පරිදි ජනාධිපතිවරයාගේ හෝ කථානායකවරයාගේ සහතිකය
පනත් කෙටුම් පතක් මත සටහන් කරන ලැබූ පසු එම පනත් කෙටුම් පත නීතිය බවට පත්වන අවස්ථාවක ඒ පනතෙහි වළංගු භාවය පිළිබඳව පරීක්ෂා කිරීම ඒ පිළිබඳව මතයක් ප්‍රකාශ කිරීම කවර වූ හෝ ආකාරයකින් ප්‍රශ්න කිරීම කිසිම අධිකරණයක් හෝ විනිශ්චය අධිකාරියක් විසින් නොකළ යුත්තේය. ජාර ඉස්සල්ල කියපු එක නිෂේධ කළා තියෙනවා මේ දෙවුනුවට කියන එක. කිසිම අධිකරණයකින් කතානායක වූ ජනාධිපතිවරයා අස්සම් කළාට පස්සේ ප්‍රශ්න කරන්න බෑ අධිකරණයට. සුමන්දරන්ගේ මේක බීසිකලේ මෙන්න මේ මේක උඩ පදනම් වෙලා. ඒතර කලින් තිබිච්ච එක තියවඩක් නෑ නෝ කටුගාල් දමම ඉවරයිනේ. මේක විතරක් තියලා. ඊළඟට 124 වෙනි වගන්තියේ නැවත කියනවා යුක්තිය පසඳනීම සඳහා ඇතිකොට පිටුවන ලද කිසිම අධිකරණයකට විනිශ්චය අධිකාරයකට හෝ වෙනත් කිසිම ආයතනයකට තැනැත්තෙකුට හෝ පුද්ගල මණ්ඩලයකට 120 121 සහ 122 වෙනි අවස්ථාවල විධිවිධාන සලසා ඇති පරිදි හැර කවර හෝ හේතුවක් නිසා යම් කිසි පනත් කෙටුම් පතක් ව්‍යවස්ථානුකූල කෙටුම් පනතක ව්‍යවස්ථානුකූල භාවය පිළිබඳව හෝ ඒ පනත් කෙටුම් පත ව්‍යවස්ථාදායක ක්‍රියාවලියට අනුකූල වීම පිළිබඳව හෝ විමසීමට ඒ පිළිබඳ මතයක් ප්‍රකාශ කිරීමට බලය හෝ අධිකරණ බලය නොමැත්තේ. දැන් එක්කෝ මේක කටුගාල දාන්න ඕනේ. එහෙම නැත්නම් අර දීලා තියෙන ප්‍රජාතන්ත්‍රීය අයිතිය සනාථ කරන එක කටුගාල දාලා තියෙන්න ඕනේ. දැන් මේකේ මේ කියනවා 120 121 සහ 122 හැර කියලා. ඒ වගන්ති වලින් කියන්නේ මොකක්ද? සම්මත වෙන්න ඉස්සෙල්ලා කෙනෙකුට යන්න පුළුවන් අධිකරණයට. ගිහිල්ලා ඒක ප්‍රශ්න කරන්න පුළුවන් අධිකරණයේ තීරණයක් ගන්න පුළුවන්. සම්මත වුණාට පස්සේ බෑ. වෙන රටවල වල තියෙනවා සම්මත වුණාට පස්සෙත් අර මං ඉස්සෙල්ලා කියව ප්‍රංශයේ කන්ස්ටිටියුෂන් කවුන්සිල් එකේ ඒකේ තියෙනවා සම්මත වුණාට පස්සෙත් පුළුවන්. ඇයි? නෝ හොර කරනවා. ශ්‍රේෂ්ඨ අධිකරණයේ දීලා තියෙනවා. ඒක නැතුව සම්මත කරගන්නවා. ඒ හොරකම කරන නිසා තමයි අයිතියක් දීලා තියෙන්නේ සම්මත වුණාට පස්සෙත් අධිකරණයට යන්න පුළුවන් කියලා. අපේ නෑ ඒක. අපේ ඉස්සල්ලා ගියා අධිකරණයේ තීන්දුවක් ගත්තා. අධිකරණයේ තීන්දුව ඇරියා කතානායකට. කතානායක බලන්නේ නෑ ඒක. අරගොල්ලෝ වැඩි ඡන්ද තියනවා සම්මත කරගත්තා ඉවරයි. දැන් මේක මේ මහදවල් ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක් නේක. මේ කතානායකවරයා හොඳටම දන්නවා මේ ව්‍යවස්ථාවේ අර මම ඉස්සලා කියපු 123.4 වෙනි වගන්තිය හොඳටම දන්නවා. ඒක කියලා තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණ නිර්දේශ හැර මේක සම්මත නොකළ යුත්තේ. දැනගෙන තමයි මිනිහා අත්සන් කළේ. හරි. දැන් එතකොට දැන් මේ කාගේ බලයක්ද මේ පාවිච්චි කරන්නේ? කතානායක දුරේ කියන්නේ ඉතාමත් ගෞරවාන්විත ආසනයක් නේ. ඒකේ ඉඳගෙන තමයි මේ මිනිස්සයා මේකට අත්සන් කළේ. දෙවෙනි එක මම මේක කියලා ඉවර කරනවා සල්. මේ ආවා පොලිස්පතිවරයාව පත් කිරීම. වර්තමාන පොලිස්පතිවරයාව පත් කිරීම. දැන් ඒක ගියේ කොහෙටද? අපේ තියෙනවා ව්‍යවස්ථා සභාව කියන එකක්. අපේ කරුජයසූරිය මහත්තයා ඒක සභාපති වෙලා හිටියා කාලයක්. දැන් මේ ව්‍යවස්ථා සභාවට ගියාට පස්සේ මේ ව්‍යවස්ථා සභාවේ සාමාජිකයෝ 9 දෙනයි කතානායකවරයා 10 දෙනයි. නමුත් කතානායකවරයා සැලකෙන්නේ නැහැ ඡන්දය පාවිච්චි කළ හැකි සමාජිකෙක් විදියට තීරණාත්මක අවස්ථාවකදී අර. ඒක 9 දෙනයි. 9 දෙනා නිසා මේකෙම තියෙනවා මේ ව්‍යවස්ථා සභාව හදපු පනතෙම තියෙනවා බහුතරයකින් සම්මත වුණොත් තමයි ඕනෑම පත්වීමක් අනුමත වුණා කියලා සලකන්නේ. බහුතරය කියන්නේ 5ක්. 4 දෙනාගෙන් 5ක්. දැන් මේ පොලිස්පතිව පත් කරන්න ඡන්ද ලැබුණේ කීයද? 4යි. 4යි ලැබුණේ. විරුද්ධව 2යි. ඡන්දේ පාවිච්චි නොකර 2යි. ඔන්න 9. හරි. දැන් අර පනතෙම තියෙනවා ව්‍යවස්ථා සභාවේ කරුජයසිරි මහත්තයා සාක්ෂියකට තියෙනවා සමසම වෙච්ච වෙලාවක ඡන්ද ප්‍රමාණය සමසම වෙච්ච වෙලාවක ඉන්න 4-4 આવොත් කතානායකට පුළුවන් එයාගේ ඡන්දය පාවිච්චි කරන්න ওই දෙපාර්ශ්වෙන් ඕනේ එකට. පත්වීම අනුමත කරන්න හෝ පත්වීම එපයි කියන්නේ. දැන් මෙතන 4-2 පහේ ශිෂ්‍යත්වයට යන ළමෙක් පහේ ශිෂ්‍යත්වයෙන් ෆේල් වෙන ළමෙක් පවා දන්නවා
හතරයි දෙක කියලා කියන්නේ සමසම නෙමෙයි කියලා. එහෙම තියෙද්දී මේ මිනිස්සයා මේ කතානායක කියනවා මොකද්ද? අර ඡන්දේ පාවිච්චි කරපු නැති දෙන්න. ඒ දෙන්නත් විරුද්ධවයි දාලා තියෙන්නේ කියලා. ඒ දෙන්නත් විරුද්ධවයි දාලා තියෙන්නේ. ඒක නිසා සමානයි දැන් 4 4යි. මම ඒක නිසා මේ මගේ ඡන්දේ දෙනවා කියලා පොලිස් ප්‍රතිවරයාව පත් කිරීම අනුමත කරලා. කතානායකව පැත්තකින් තියන්නකෝ. දැන් ඊට පස්සේ මේක යනවනේ ඊළඟට මේ රටේ දේශපාලනය පිළිබඳව මුහුකුරාගිය දැනුමක් තියෙනවා කියලා අපි විශ්වාස කරන පාර්ලිමේන්තු ක්‍රමවේදය පිළිබඳව විශේෂඥ ඥානයක් තියෙනවා කියලා අපි විශ්වාස කරන වර්තමාන ජනාධිපතිවරයා ළඟට යනවා මේක. දැන් ඒ ජනාධිපතිවරයා ප්‍රශ්න කළාද? කතානායකවරයාගෙන් ඇහුවද නිකන්වත් කොහොමද මේ 4 2 සමාන වුනේ? ඡන්දේ පාවිච්චි නොකරපු දෙන්න මේකට විරුද්ධව පාවිච්චි කළයි කියලා කියන්නේ කොහොමද? ඒ විදිහටම කියන්න බැයිද පක්ෂව පාවිච්චි කළයි කියලා එහෙනම්. ඔයක ඊට වඩා ලේසියි කියන්නේ. මෙයා මැරෙන්න ඕනේ නෑනේ මෙයාගේ ඡන්දේ ඔක දාගෙන මේ නිකන් මේ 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 නරක නාමයක් ගන්නද? ඒකම කිව්වනම් හරි අර නිකන් හිටපු දෙන්න කලේ පක්ෂව ඡන්දේ දීපා දීපු එකයි. එතකොට 6යි. 50 සම්මතයි. ඉතින් මම කියන්නේ අපි පුංචි කාලේ වැලි කෙලියේ එක එක සෙල්ලම් කරනකොට එක එක රෙගුලාසි අපි දාගන්නවා සෙල්ලම් වලට. හැබැයි හම්බ වෙන මුල් අවස්ථාවේ මේ රෙගුලාසි කඩනවා අපි. හොරකමක් කරනවා. කාඩ් ගහන්න ගියොත් මොකක් හරි පුංචි හොරකමක් හරි කරන්න බලනවා. පාර්ලිමේන්තුව කියන්නේ සූදු තිප්පොලක් නෙමෙයි කාඩ් ගහන. වැලි කෙලියේ සෙල්ලම් කරන තැනකුත් නෙමෙයි. ඊට වැඩිය වැදගත් වේදියට බරසාර විදියට ගහම්බීර විදියට හැසිරීමක් බලාපොරොත්තු වෙන තැනක් අපි පාර්ලිමේන්තුව කියලා කියන්නේ. එම පාර්ලිමේන්තුවත් මේ විධායක ජනාධිපති ක්‍රමයේ යටතේ අදපත් වෙලා තියෙන තත්ත්වය මේකයි. මෙන්න මේක නිසායි මම කියන්නේ ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කර ගැනීම සඳහා නම් මුලින්ම මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරලා පැරණි වෙස්ට්මින්ස්ටර් ක්‍රමයට අපි ආ යුතුව තියෙනවා. ඒකෙන් විතරක් මම දන්නවා සෑහීමකටපත් වෙන්න බැරි බව. හැබැයි සමාජයත් දියුණු කළ යුතුව තියෙනවා. තනි පුද්ගලයෙකුට බලය දෙන්න එපා කිසිම නොදිනු සමාජයක. කිසිම නොදිනු සමාජයක තනි පුද්ගලයෙකුට බලය දෙන්න එපා. නොදිනු සමාජයක් කියලා කියන්නේ මේ මිනිස්සු පසුගාමි කියන එකම නෙමෙයි මම මේ කියන්නේ. දේශපාලන සංස්කෘතිය වශයෙන් නොදිනුයි, ආයතන පද්ධතිය වශයෙන් නොදිනුයි. ආයතන පද්ධතිය දුර්වලයි. ආයතන පද්ධතිය කෙලින් ඉන්න බෑ. පොලිසියට බෑ කෙලින් ඉන්න. උඩින් එහෙලා අනක් එනකොට අහවලාව අත්අඩංගුවට ගනින්, අනිත් එකාව අත්අඩංගුවට නොගෙන හිටපන් කියලා කියනකොට නිකන් ඒක අතහැරලා දාලා ඉන්න බෑ යාට. එයාට යටවෙන්න සිද්ධ වෙනවා. මොකද ඒ ආයතනයේ දුර්වල නිසා. ඒක නිසා මේ ශක්තිමත් ආයතන පද්ධතියක් අපි අනිත් ක්‍රමයට ගියත් අපිට තියෙන්න ඕනේ. ඒක අපි ඇති කරගන්න ඕනේ. හැබැයි ඒකෙදි වැඩි ඉඩකඩක් තියෙනවා එවැනි ආයතන පද්ධතියක් ඇති කර ගැනීමට මේ විධායක ජනාධිපති ක්‍රමය ඇතුලේ කරනවට වැඩිය. බොහොම ස්තුතියි.